කොහොමද යාළුවනේ? අද මං යන්නේ ඔයාගේ හිත පියවර 6කින් කියවන්න. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. පළවෙනි පියවර විදිහට ඔයාට කරන්න තියෙන්නේ ඔයා කැමති සංඛ්‍යාවක් හිතින් හිතාගන්න. ඒක සුළු කරන්න ලේසි නම් හොඳයි ගොඩක්. දෙවෙනි පියවර විදිහට ඔයාට කරන්න තියෙන්නේ ඔයා ඒ හිතාගත්ත සංඛ්‍යාවට 10ක් එකතු කරන්න. හරියට දෙක ධන දහය 12 වගේ. තුන්වෙනි පියවර විදිහට ඔයාට කරන්න තියෙන්නේ ඔයා 10ක් එකතු කරාට පස්සේ ලැබිච්ච අගය දෙකෙන් ගුණ කරන්න. හරියට දෙවරක් 12 24 වගේ. පස්වෙනි පියවර විදිහට ඔයාට කරන්න තියෙන්නේ ඔයා දෙකෙන් ගුණ කරගත්තට පස්සේ ලැබිච්ච අගයෙන් 12ක් අඩු කරන්න. හයවෙනි පියවර නැත්තම් අන්තිම පියවර. ඒකෙදි ඔයාට කරන්න තියෙන්නේ ඔයා 12ක් අඩු කරාට පස්සේ ලැබිච්ච අගය ආයෙ දෙකෙන් බෙදන්න. ඔහොහො පොඩ්ඩක් ඉන්න. ඔයාට එක පියවරක් මග ඇරුණා නේද? ඒ කොයි පියවරද? කොහොම වුණත් අනිවාර්යෙන්ම ඔයාට සුළු කරද්දි ලැබිච්ච අගය ඔයාට මග ඇරිච්ච පියවරේ අංකය අඩු කරාට පස්සේ මං හිතන්නේ ඔයා හිතපු සංඛ්‍යාව තමා ලැබුණේ. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.